හරි, අපි ඩිස්කස් කරන්න යන්නේ ඔයාලට මේ ගවර්න්මන්ට් එකෙන් ඉෂූ කරලා තියෙනවනේ ඉකොනොමික්ස් වලට සපෝට් සෙමිනාර් පේපර් එකක්. ඒ සපෝට් සෙමිනාර් පේපර් එක තමයි අපි ඩිස්කස් කරන්න යන්නේ. ඒකේ MCQ paper එක. හරිද? Right, so let's discuss. අද මේ වීඩියෝ එකෙන් අපි ඒක ඩිස්කස් කරන්න හදන්නේ. Look at the MCQ number 1. Which of the following answer shows the microeconomic incident and macroeconomic incident? හරි. දැන් microeconomics කියන්නේ you are discussing only about one variable within the economy. You are discussing only about one variable within the economy, that is the microeconomics. Macroeconomics කියන්නේ you are discussing about the entire economy. You are discussing about the entire economy. You are discussing about the entire economy, that is the macroeconomic. Right? හරි. එහෙනම් so your correct answer is answer number 3. Why is that? Increase in price of tea. Then tea is only one variable within the economy නේ. Tea is only one variable within the economy. Economy එකේ තියෙන එක දෙයක්. Real national income means what? Real national income, in order to take the real national income, we have to study the entire economy. Right? We have to study the entire economy. Thereby this is macro, this is micro. So your answer is answer number 3. Okay? Right. So let's go to the question number 2. Select the answer that shows only the examples of natural capital. Right, examples of natural capital. So let's see what are the natural capital. ළමයි මේ දැන් ගොඩක් වෙලාවට ගොඩක් ළමයින්ට මේ ප්‍රශ්නයක් තියෙනවා natural capital උයි natural resources උයි අතර තියෙන වෙනස. දැන් මොකද දැන් land කියන එක ගත්තත් ඔයා ඉගෙන ගන්නේ production factor එකක් විදිහට. නේද? ඔයා ඉගෙන ගන්නේ production factor එකක් විදිහට land කියන එක ගත්තත්. එතකොට දැන් කැපිටල් යටතේ natural capital එන්නේ. එතකොට එතනත් කතා කරන්නේ natural resources ගැන. දැන් ඔයා හිතන්න ඕනේ මෙන්න මෙහෙමයි. Natural capital, right? Natural capital is coming under the capital because of why? So that is contributing to the production as well as that is contributing to the environmental development. Environmental development, right? Environmental development. So thereby your answer is what? Water cycle, pollination and climate. Answer number 5. Answer number 5. Right? දැන් ඔයාලට කොහොමත් ගන්න බෑ මෙතන මේ අඹේවෙල ෆාම් කියද්දි ඒක කැපිටල් එන්නේ. මොකද ෆාම් එකක් is a man made thing. Second එකේ ඔයාලට ගන්න බෑ. දැන් අපි ගත්තොත් එහෙම, electricity generated through solar panels. දැන් ඒක solar panels වලින් ගන්නවා electricity. So you can't take that one because that is also capital. Second answer also wrong. Natural forest, large scale poultry farm. ඒකත් ගන්න බෑ. Farm is a, and port is also there. Port එක කියන්නේත් capital. හරිද? ඒක ගන්නත් බෑ. හරි. හතරවෙනි එකේ polish gems, polish gems කියන්නේ polish කරපු gems capital. ඒක ගන්න බෑ. එහෙනම්, answer is answer number 5. Answer number 5. Let's go to the question number 3. අපි question number 3 එකට යමු. Assume an economy produces two goods of agricultural and industrial goods and operates on the output combination C. Right, currently operating at C, okay? Currently operating at C. ඒ කියන්නේ we are producing this much of agricultural and this much of industrial. මෙච්චරක් හදනවා agri වලින්, මෙච්චරක් හදනවා industrial වලින්. නේද? Okay. The direct impact of Ditwah cyclone, right? The direct impact of Ditwah, Ditwah කුණාටුවක් ආවේ, right? Ditwah කුණාටුව which cause huge destruction of capital stock in this economy is shown. දැන් මෙහෙමනේ කතාව. Destruction of capital stock. Capital stock කියන්නේ resources නේ, right? Resources නේ. So according to this scenario, the resources of the economy goes down. දැන් දන්නවා when the resources goes down, when the technology goes down, when the productivity of the resources goes down, when the productivity of the resources goes down, if any incident happen related to these three, your PPC shifted to the left. That means inward shift. So your answer is answer number 1. Inward shift of the PPC. Inward shift of the PPC. දැන් මෙතන resources නේ අඩු වෙලා තියෙන්නේ. Resources අඩු වෙලා නම් තියෙන්නේ PPC එක left එකට shift වෙනවා. So answer number 1. Okay? හරි. එතකොට මේකේ අනිත් පැත්ත වුණොත් resources වැඩි වුණොත් technology එක improve වුණොත් productivity එක වැඩි වුණොත් එහෙනම් right shift එකක් තමයි වෙන්නේ. Answer number 1. Right. Social market economy is social market economy. ඔයාට social market economy කියන වචනේ ඇහුණ ගමන් ඔයාට මතක් වෙන්න ඕන දේවල් ටිකක් තියෙනවා. පළවෙනි එක තමයි social market economy කියද්දී the thing you have to understand is what? In here market mechanism is there. Market mechanism is there. Market mechanism is there and public intervention to ensure the social justice or social welfare. ඒ කියන්නේ market mechanism එකක් conduct වෙනවා. Market mechanism එකට අමතරව, public, ඒ කියන්නේ public intervention, government intervention එකක් තියෙනවා in order to ensure the social welfare. Market mechanism එක යන අතරේ government එක try කරනවා social welfare එක ensure කරන්න from the different programs. So thereby, what is the correct answer for that one? What is the correct answer? An economic system highly emphasis on social justice. Yes, answer number 4. Answer number 4 තමයි එන්නේ ඒකට. Okay? Answer number 4 තමයි එන්නේ. හරි. Question number 5. Question number 5. Factor affecting expansion of demand of a particular good is. Factor affecting expansion of demand of a particular good is. දැන් ඔයාලට පේනවා මෙතන මේ expansion of demand කිව්වහම ඔයාලට තියෙන ප්‍රශ්නයක් තමයි, මොකද්ද මේ expansion of demand කියන්නේ? දැන් මෙතන ඔයාලට පේනවා දැන් මෙතන උත්තරේ ගද්දී, substitute price එක වැඩි වෙනවා. ඔයා දන්නවා substitute එකක price එක වැඩි වුණාම, concern good එකේ demand එක වැඩි වෙනවා. Demand එක වැඩි වෙනවා. Consumer income increase. Consumer income increase means what? Demand එක concern good එකේ වැඩි වෙනවා. ඒක normal good එකක් නම් එහෙමයි. Normal good එකක් නම් income එක වැඩි වෙද්දි demand එක වැඩි වෙනවා. Increasing the price of the complement. එතකොට complement price එක වැඩි වුණාම concern good එකේ demand එක අඩු වෙනවා. Expecting that price of the good will decrease in the future. ඉස්සරහට ගාන අඩු වෙන්න නම් යන්නේ නේද? ඉස්සරහට ගාන අඩු වෙන්න නම් යන්නේ අද ගන්නෙ නැතුව ඉන්න ඕනේ. දැන් future එකේ price එක drop වෙන්න නේ යන්නේ. Future එකේදී price එක drop වෙන්න නම් යන්නේ අද product එක ගන්නෙ නැතුව demand එක අඩු කරන්න ඕනේ. එහෙනම්, demand එක අඩු වෙනවා. එහෙනම් අහන්නේ expansion of demand නේ. Answer number 4 බලන්න. Decreasing the price of the considering good. Consider කරන good එක concern good එකේ price එක drop වෙනවා. Price එක drop වුණාම ඔයා දන්නවා quantity demand එක වැඩි වෙනවා. Quantity demand එක වැඩි වෙනවා. එතකොට උත්තරේ අංක 4 තමයි එන්නේ. එතකොට expansion of demand කියන එකෙන් ඒගොල්ලෝ mean කරලා තියෙන්නේ, quantity demand එක වැඩි වෙන එක ගැන. Demand එක වැඩි වෙන එක නෙමෙයි, right? Demand එක වැඩි වෙන එක නෙමෙයි ඒගොල්ලෝ mean කරලා තියෙන්නේ. මේවා නෙමෙයි, demand එක වැඩි වෙන එක නෙමෙයි. Quantity demand එක වැඩි වෙන එක තමයි සිද්ධිය. හරි, answer number 4. Right, let's see. Question number 6. Demand equation of a particular good is, okay, maximum producer revenue of this good and the price that reach this maximum revenue is. හරි, මේක මම චුට්ටක්, පැහැදිලි කරලා දෙන්නම්, පොඩ්ඩක් අහන් ඉන්න. හරි. කට්ටියම දැන් බලන්න ඕනේ, දැන් මේ YouTube එකේ මේක බලන අතරේ මේක ගන්නෙ කොහොමද කියලා පොඩ්ඩක් තනියම try කරලා බලන්න. හරි. Now they are saying a demand equation. No? They are saying a demand equation, what? 600 minus 10p, ඒ කියන්නේ මෙන්න මෙහෙම normal curve එකක් අපි අඳිනවා. Demand curve. You know that at the middle point of the demand curve, at the middle point of the demand curve, PED value is 1. PED value එක එකයි. ඒ කියන්නේ unitary elastic PED. And you know that when the PED is 1, producer revenue is, that means if this is the revenue curve, producer revenue is being maximum. When the PED is 1, producer revenue is being maximum. Producer revenue is being maximum. Okay? Revenue is being maximum. Right. So here, so you have to find out this price, you have to find out this quantity, then you can get the answer very easily. Let's go. Now, දැන් මෙතන තියෙනවනේ 600 කියලා. So මේ මොකද්ද මේ? Intercept එකනේ. මේ intercept එකනේ. ඒ කියන්නේ මෙතන මේ. මේකනේ. මේකනේ. හරි. දැන් අපිට පුළුවන් මේ QD වලට 0 දාලා price එක හොයාගන්න. Maximum demand price එක අපි හොයමු. Minus 10p coming to this side, plus 10p. Both sides divided from 10. Price is 60. ඒ කියන්නේ මෙතන නෙමෙයි maximum demand price එක කියන්නේ මෙතන. දැන් අපි දන්නවා දැන් මේ this is the middle point නේ. මේ middle point එකනේ. එහෙනම් මෙතන 600 නම් මෙතන කීයද? මෙතන 300. ඒක 300. හරියටම භාගයයි half නේද? මෙතන 60 නම් මෙතන කීයද? මෙතන 30 නේ. මෙතන 30. එහෙනම් price එක 30, quantity demand එක 300. Price එක 30, quantity demand එක 300. මේ ආව විදිහ තේරුණා නේ ඔයාලට? ගානට මැද්දට ගන්න. මැද්දෙන් ගන්න ඕනේ. හරි? Okay. Then price එක 30, quantity demand is 300. So price එක 30 නේද? Quantity is 300. මේ? එහෙනම් revenue එක කීයද? Revenue එක ගන්නේ P into Q. 30 into 300 කීයද? 9000. Price reaching the maximum revenue is 30. Answer number 2. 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 හරිනේ? Let's go to the question number 7. Supply equation of a particular good is minus 400 plus 3p. The reason that may affect change this equation as 200 plus 3p. ඒ කියන්නේ මෙහෙමයි මේ. The supply equation එකක් තිබිලා තියෙනවා මුලින්ම firstly minus 400 plus 3p. හරි. Minus 400 means what? Intercept එක minus නේ. Intercept එක minus. Intercept එක minus කියන්නේ මෙන්න මේ වගේ නෙමෙයි. මෙහෙම තමයි තිබිලා තියෙන්නේ. Initial supply curve like this. The reason that may affect changing this equation to 200 plus 3p. ඔන්න දැන් මොකක් හරි හේතුවක් නිසා supply equation has been changed. Now your intercept is positive. ඒ කියන්නේ now intercept is starting from positive axis. New one. So what happened? Supply curve shifted to the right, no? Nothing happened to the slope. Huh? Slope එකට මුකුත් වෙලා නෑ. Slope එක වෙනස් වෙලා නෑ. Nothing happened to the slope. So supply curve shifted to the right. Supply curve shifted to the right. Supply curve shifted to the right means what? Supply එක වැඩි වෙලා තියෙන්නේ. Supply එක වැඩි වෙලා තියෙන්නේ. Supply goes up. Supply එක වැඩි වෙන්න හේතුව තේරුවා නම් හරි නේද? Supply එක වැඩි වෙන්න හේතුව තේරුවා නම් හරි. Answer number 2. Cost of production goes down. දැන් මේවා එන්නේ නෑ හරිද? මේවා එන්නේ නෑ. Increasing the price of the concerned good ඒක එන්නේ නෑ. මොකද price එක වැඩි වුණාම price එක වැඩි වුණාම වැඩි වෙන්නේ supply එක නෙමෙයි, quantity supply එක. ඒ නිසා මේ පළවෙනි උත්තරේ කොහොමත් වැරදි යා. Price එක වැඩි වුණාම වැඩි වෙන්නේ supply එක නෙමෙයි, quantity supply එක. So answer number 2. හරි? Number 8. The coefficient value of supply elasticity of a particular good increases with the increase in the quantity supply. හරි. ඒ කියන්නේ when increasing the quantity supply, PES goes up. PES goes up. හරි. PES goes up. The correct answer with regard to elasticity of supply and vertical intercept of the supply curve is right. Let's go. දැන් මෙහෙමනේ. දැන් ඔයා ඉගෙන ගන්නවා මෙන්න මෙහෙම එකක්. මේ මොකද්ද? දැන් මේ ඇවිල්ලා මේ supply curve එක මොකද්ද? ඉන්ඉලාස්ටික් නේ. නේද? ඉන්ඉලාස්ටික් නේ. එතකොට ඔයා ඉගෙන ගත්තේ කොහොමද? ඉන්ඉලාස්ටික් සප්ලයි කර්ව් එකක when you are going above, when you are moving upwards, උඩට යද්දි ඔයා ඉගෙන ගත්තේ මොකක්ද? ඉන්ඉලාස්ටික් වල PES goes up. හරි? ඉන්ඉලාස්ටික් සප්ලයි එකක, හරි? ඉන්ඉලාස්ටික් සප්ලයි එකක ඔයා ඉගෙන ගත්තේ කොහොමද? ඔයා මේ කර්ව් එකේ උඩට යද්දි, ඔයා මේ කර්ව් එකේ උඩට යද්දි PES එක වැඩි වෙනවා. දැන් බලන්න ඔයා මේකේ උඩට යද්දි ඔයාගේ ක්වොන්ටිටි සප්ලයි එක මොකද වෙන්නේ මේ? දැන් මෙතන ඉඳලා මෙතනට යද්දි ක්වොන්ටිටි සප්ලයි එක මොකද වෙන්නේ? වැඩි වෙනවා. එහෙනම් ක්වොන්ටිටි සප්ලයි වැඩි වෙද්දි PES එක වැඩි වෙන්නේ when there is inelastic supply. When there is inelastic supply, right? එහෙනම් මේක වැරදි, මේක වැරදි, වැරදි, මේක වැරදි. Vertical intercept එක කියන්නේ දැන් මේ curve එක ගිහිල්ලා මේ vertical axis එක හම්බ වෙන තැන. එහෙනම් ඒක කොහොමද minus නේ? මේ ඒක minus නේ. Vertical intercept එක minus. So answer is answer number 4. Answer number 4. Answer number 4. Inelastic supply එකක් තියෙද්දි quantity supply වැඩි වෙද්දි PES වැඩි වෙනවා. Number 9. Number 9. Market demand and supply equations are given below. According to the above equations, the answer correctly show market equilibrium price and producer surplus. දැන් මම මේවා හදන්න නම් ගොඩාක් වෙලාවට try කරන්නේ නෑ. දැන් ඔයගොල්ලෝ මම හිතන්නේ equilibrium price එකක් එහෙම හොයාගන්න දන්නව ඇති නේද? හරි. දැන් එතකොට මෙතන supply curve එක මේ විදිහට තියෙන්නේ. Demand curve එකක් ඇඳ ගන්න. මොකද supply curve එක මම මේ විදිහට ඇන්දේ ඇයි? මෙතනින් පටන් අරන්. මේ intercept එක minus නේ. එතන price axis එකෙන් පටන් අරන් අඳින්න ඕනේ. නැත්තම් වැරදි. හරි? හරි ඉක්විලිබ්‍රියම් ප්‍රයිස් එක හිතින් ගමු. මට නම් හිතින් ගන්න පුළුවන්. ඔයාටත් පුළුවන් මං හිතන්නේ දැන්. -20 160 ගාවට අරන් යන්න ප්ලස් කරලා එතකොට 180, -4p අරන් යන්න 2p ගාවට ප්ලස් කරලා එතකොට 6p 180 divided by 6. Equilibrium price එක 30 එනවා. ඉක්විලිබ්‍රියම් ප්‍රයිස් එක 30. එතකොට මේවා වැරදි. හරි ප්‍රොඩියුසර් සර්ප්ලස් එක අහනවා. ප්‍රොඩියුසර් සර්ප්ලස් එක හොයන්න නම් මෙන්න මේක, මෙන්න මේ ට්‍රයැන්ගල් එකේ ඒරියා එක හෙව්වනම් හරි. This is the producer surplus. This is the producer surplus. හරි. Equilibrium price එක 30, equilibrium price එක 30 නම් හොයාගන්න equilibrium quantity එක හොඳ ළමයි වගේ කොහොමද හොයන්නේ? 160 minus 4 P වෙනුවට දාගන්න මේ කැමති equation දෙකෙන් එකක් ගන්න. Demand හරි supply හරි කැමති equation දෙකෙන් එකක් අරගෙන හොයන්න. P වෙනුවට දාගන්න 30. එතකොට එනවා 40. එතන 40 එනවා. 40 right? 40. Equilibrium quantity එක 40. මෙතන value එකත් හොයන්න ඕනේ minimum supply price. Minimum supply price එක හොයමු අපි. ඒක හොයන්නේ කොහොමද? QS equals minus 20 plus 2p. QS වලට 0 දාන්න, minus 20 plus 2p, minus 20 මේ පැත්තට යනවා plus 20 equals 2p, both sides divided from 2. එතකොට price equals 10. Price equals 10. Minimum supply price එක 10. හරි, දැන් හොයන්න පුළුවන්. දැන් මේ triangle එකේ area එක හොයන්න. Half multiplied by base. Base එක කීයද? Base is 40. Height එක 10 to 30, 20. 400 is the producer surplus. Answer number 4. Answer number 4. 400 is the producer surplus. හරි. Let's go to the question number 10. Now we are going to calculate the, we are going to find out the answer for the question number 10. අපි question number 10 එක හොයමු. මෙතන මේ P කියන එක සමානයි කියලා තමයි දීලා තියෙන්නේ. Right? P කියන එක සමානයි කියලා තමයි ඔයාට equations හම්බ වෙනවා. මේක QD වලට ඕන නම් convert කරගන්න. මේ පළවෙනි equation එක QD වලට convert කරගන්න. මේ minus QD මේ පැත්තට අරන් යන්න. එතකොට plus QD වෙනවා. 10. මෙතන P කියලා තියෙන එක මේ පැත්තට අරන් එන්න. Plus, ඒ කියන්නේ minus කියලා 10 minus P. හරි. එතකොට මේකෙත් ඔයාට ඕන නම් QS ටික, QS එක සබ්ජෙක්ට් කරගන්න ඕනේ නම්, plus 0.5 QS ඕක ඔය පැත්තේ තියලා, මේ minus 2 මේ පැත්තට අරන් එන්න. ප්ලස් කරලා. P plus 2 equals 0.5 QS කියලා තියෙනවා. හරි. So මේ ටික ඔක්කොම 0.5 වලින් ඩිවයිඩ් කරන්න. මොකද QS කියන එක සබ්ජෙක්ට් කරගන්න ඕන නිසා. එතකොට මෙතන එනවා QS. හරි. මෙතන QS එනවා. එතකොට මෙතනට එනවා. මෙතනට 4 එනවා. නේ? මෙතනට 4 එනවා. මෙතනට එනවා 2 නේ. 2P. හරි. දැන් ඔයාලට පුරුදු මෙහෙමනේ. QD and QS equation දෙක දුන්නොත් නේ ඔයාලට පුරුදු. QD equals 10 minus P, QS equals 4 plus 2P. ඔහොම තියෙනවා. දැන් හොයමු ඉතින්. දැන් හොයමු. හරි. 10 minus P equals 4 plus 2P, 10 minus 4, 3P, 6 equals 3P. Equilibrium price එක 2. Equilibrium price එක 2. ඉතින් equilibrium quantity එක හොයමු. Equilibrium quantity එක හොයන්න මේ ආව equilibrium price එක quantity එකට apply කරන්න 2 කියලා. එතන 8 එනවනේ. 8. Equilibrium quantity එක 8. හරි, equilibrium quantity එක 8 එනවා. එහෙනම් equilibrium price එක 2, quantity එක 8, price into quantity, producer revenue 60. Producer revenue 60. Producer revenue 60. හරි. Right. අපි යමු 11 වෙනි ප්‍රශ්නෙට. If both demand and supply of orange increase, if both demand and supply of orange increase කියද්දි ඔයා මම මේක ඔයාට හිතලා ගන්න විදිහක් කියන්න. ඒ කියන්නේ එකපාර මැදලා ගන්න පුළුවන් එකක්. දැන් මේ තියෙන demand curve එක, supply එකත් මං අඳින්නම් මෙන්න මෙහෙම. Supply එක equilibrium price එකයි quantity එකයි ගත්තා. හරි. Demand and supply දෙකම වැඩි වෙනවලු. එහෙනම් demand curve එක right එකට shift වෙනවා. හැබැයි දැන් මේ ගානේ කියන්නේ, මේ ප්‍රශ්නේ කියන්නේ, demand එකට වඩා supply එක වැඩි වෙනවද, supply එකට වඩා demand එක වැඩි වෙනවද, රේට් එකක් කියන්නේ. දැන් රේට් එකක් කියන්න නැත්නම් ඔයා ඩිමාන්ඩ් එක රයිට් එකට ෂිෆ්ට් කරපු amount, ඒ කියන්නේ එක්ස්ටෙන්ට් එක තියෙන්නේ. ඒ එක්ස්ටෙන්ට් එකෙන්ම තමයි සප්ලයි එකත් මේ රයිට් එකට ෂිෆ්ට් කරන්න ඕනේ ඔයා. මේ එකම ප්‍රමාණය. එකම ප්‍රමාණයෙන් දෙකම රයිට් එකට ෂිෆ්ට් කරන්න. එතන එනවා නිව් ඉක්විලිබ්‍රියම් එක මෙතන මේ. New equilibrium quantity, new equilibrium price එක කලින් තිබ්බ තැනම තමයි. දැන් මේ වගේ වෙලාවට එක පාරින් උත්තරේ ගන්නෙ කොහොමද දන්නවද? දැන් මෙතන මේ ක්වොන්ටිටි එක වැඩි වුණානේ. දැන් ඔයා ඊගාවට ඕනනම් කර්ව් එකක් ඇදලා බලන්න, සප්ලයි එකට වඩා ඩිමාන්ඩ් එක වැඩි කරලා ඇදලා බලන්න. ඒ කියන්නේ සප්ලයි එක පොඩ්ඩක් රයිට් ෂිෆ්ට් කරලා ඩිමාන්ඩ් එක ගොඩක් රයිට් ෂිෆ්ට් කරා. ඕන ඇදලා බලන්න. නැත්නම් ඩිමාන්ඩ් එක චුට්ටක් රයිට් ෂිෆ්ට් කරලා සප්ලයි එක ගොඩක් රයිට් ෂිෆ්ට් කරා. රයිට් ෂිෆ්ට් කරන එක්ස්ටෙන්ට් එක වෙනස් කර කර ඇඳලා බලන්න ඕන. ඒ ඔයා කොහොම ඇන්දත් මේ මුල් අවස්ථාවේදී ඔයාගේ මේ වෙනස් වෙන එක්කෙනා ඉන්නවනේ. දැන් ප්‍රයිස් එක නම් වෙනස් වෙලා නෑනේ. මේ වෙනස් වෙන එක්කෙනා මුල් අවස්ථාවේදී දිගටම ඒ විදිහටම තමයි වෙනස් වෙන්නේ. ඒ කියන්නේ වැඩි වෙන එකම තමයි වෙන්නේ. ඔය කොහොම ඇන්දත් එහෙමයි. හැබැයි මේ මුලදිම එක සමාන රේට්ස් වලින් වැඩි කරාම මේ වෙනස් වෙන්නේ නැතුව හිටපු කෙනා ඉන්නවනේ. මුලදි වෙනස් වෙන්නේ නැතුව හිටපු කෙනා. මෙයාට ඕනම දෙයක් වෙන්න පුළුවන්. මෙයා වැඩි වෙන්නත් පුළුවන්, අඩු වෙන්නත් පුළුවන්, මේ වගේ වෙනස් නොවී ඉන්නත් පුළුවන්. එහෙනම් ප්‍රයිස් එකේ බිහේවියර් එක ගැන අපිට මේ දීලා තියෙන ඩේටත් එක්ක කියන්න බෑ. හැබැයි ක්වොන්ටිටි එක නම් ඔයා කොහොම ඇන්දත් වැඩි වෙනවා. රයිට්, ක්වොන්ටිටි එක වැඩි වෙනවා. හරි? එහෙනම් answer number 5. Equilibrium price increase, decrease or constant. හැබැයි ක්වොන්ටිටි එක ඉන්ක්‍රීස් වෙනවා අනිවාර්යෙන්ම. හරිනේ? ආන්සර් නම්බර් 5. එකපාරින්ම ඇඳලා ගන්න පුළුවන්. නැත්නම් ප්‍රැක්ටිකලි හිතන්නත් පුළුවන්. ප්‍රැක්ටිකලි හිතන්නත් පුළුවන්, බට් අර ඇඳලා ගද්දි පොඩ්ඩක් ෂුවර් එක වැඩි. ෂුවර් එක වැඩි. දැන් එකපාරක් එක සමාන දැන් විභාගෙදී ආවොත් මේ වගේ එකක් සේම් එක්ස්ටෙන්ට්ස් වලින් ඒගොල්ලෝ කියන විදිහට ෂිෆ්ට් කරා. සේම් එක්ස්ටෙන්ට් වලින්. එක සමාන රේට්ස් වලින් ෂිෆ්ට් කරා. හැබැයි විභාගේ ගානේ කියනවා නම් මෙයාට වඩා මෙයා වැඩි වුණා, අරයාට වඩා මෙයා වැඩි වුණා කියලා ඒ විදිහට ඇඳලා ගන්න උත්තරේ. මුකුත්ම කියන්න නැතුව නිකන් ජස්ට් මෙහෙම දෙනවා නම් සේම් එක්ස්ටෙන්ට් වලින් ෂිෆ්ට් කරන්න. ෂිෆ්ට් කරාට පස්සේ ඔයාට පළවෙනි වෙලාවෙදිම වෙනස් වෙන කෙනා ඉන්නේ. ඒ කියන්නේ වැඩි වෙනවා හරි අඩු වෙනවා හරි මොකක් හරි චේන්ජ් වෙන කෙනා. ඒක හැම වෙලේම එහෙමම තමයි. කොහොම ඇන්දත්. හැබැයි අර මුල් අවස්ථාවේදී වෙනස් වුනේ නැති කෙනා ඉන්නේ. මුල් අවස්ථාවේදී චේන්ජ් වුනේ නැති කෙනා මුලින්ම ඇන්දාම මේ ප්‍රයිස් එක දැන් මෙතන මුලදිත් මේක වෙනස් වුණාට පස්සෙත් මේකනේ. එයාට ඕනම දෙයක් වෙන්න පුළුවන්. රයිට්? එයා වැඩි වෙන්නත් පුළුවන්, අඩු වෙන්නත් පුළුවන්, වෙනස් වෙන්න නැතු වෙන්නත් පුළුවන්. හරි. නම්බර් 12. හරි, there is a demand and supply information. Government has decided a maximum price of how much? 60. The maximum price කියන්නේ මෙහෙම දාන්නේ නේ. The equilibrium එක මේකනේ. Equilibrium එක මේකනේ. නේ equilibrium එකට පහළින් දාන්නේ නේ. මෙන්න මෙහෙම. Maximum price. එහෙනම් maximum price එක යටතේ, maximum price එක යටතේ supply කරන quantity එක මේක. ඩිමාන්ඩ් කරන ක්වොන්ටිටි එක මේක. හරි. එහෙනම් excess demand එක අහනවා. excess demand එක ගන්නෙ quantity demand minus quantity supply. හරි. දැන් maximum price එක 60 දැම්මහම quantity demand එක කීයද? 600. Quantity supply එක කීයද? 400. එහෙනම් excess demand එක කීයද? 200. Excess demand එක 200. හරි. එතකොට ප්‍රොඩියුසර්ට දැන් ඇක්චුවලි ලැබෙන ගාන කීයද? 60 නේ. ප්‍රොඩියුසර්ට ඇත්තටම ලැබෙන ගාන 60. දැන් මොකද ගවර්න්මන්ට් එක මැක්සිමම් ප්‍රයිස් එකක් දැම්මනේ 60 කියලා. එතකොට මේක තමයි ප්‍රොඩියුසර්ට ලැබෙන ගාන. ප්‍රොඩියුසර් එක්ස්පෙක්ට් කරන මිනිමම් ගාන කීයද? Expected minimum price 20. Producer market එකට දාන ගාන කීයද? 400. එහෙනම් මෙන්න මේ චූටි ට්‍රයැන්ගල් එක තමයි ඔයාගේ ප්‍රොඩියුසර් සර්ප්ලස් එක. හරි. එහෙනම් ප්‍රොඩියුසර් සර්ප්ලස් එක ගමු අපි. Triangle half multiplied by base, base එක 400, height එක කීයද? 20 to 60, 40 නේ. 8000. 8000 producer surplus එක 8000, excess demand එක 200. Answer number 4. එහෙම ප්‍රැක්ටිකලි හිතලා ගන්න. දැන් ඔය ෂේප්ස් මතක තියාගෙන ඉන්න එපා ඈ. දැන් මැක්සිමම් ප්‍රයිස් එක දැම්මහම ප්‍රොඩියුසර් ඇත්තටම ලැබෙන්නේ 60යිනේ. 60ක් තමයි ලැබෙන්නේ. දැන් ප්‍රොඩියුසර් බලාපොරොත්තු වෙන මිනිමම් ගාන කීයද? 20යි. ඒ කියන්නේ ඔයා මාකට් එකට බලාපොරොත්තු වෙන ගාන රුපියල් 20ක්. හැබැයි ඔයාට ගියාට පස්සේ 60ක් හම්බ වෙනවා. එහෙනම් 40ක සර්ප්ලස් එකක් තියෙනවනේ. මේ 40ක සර්ප්ලස් එකක්. එතකොට 40 ගාන ඔයා කීයක් මාකට් එකට දානවද? 400ක් දානවා. එතකොට ඒ නිසා තමයි මෙන්න මේ ෂේප් එක එන්නේ. එතකොට ඒකේ ඒරියා එක බැලුවා නම් හරි. ප්‍රොඩියුස් සර්ප්ලස් එකට. හරි. Question number 30. දැන් මේ සපෝට් සෙමිනාර් පේපර් එක ගත්තාම ගොඩක් වෙලාවට අර ගණන් පැත්ත පොඩ්ඩක් වැඩිපුර අහලා තියෙනවා වගේ එකක් පේනවා. හැබැයි එක්සෑම් එකේදී පහුගිය අවුරුදු කීපෙම තියරීස් තමයි වැඩිපුර ඇහුවේ. හරිද? ඒකත් ඔළුවේ තියාගෙන යන්න. ගණන් වැඩි ආවේ නෑ එක්සෑම් එකේදී. ඉතින් ගණන් පොඩ්ඩක් වැඩිපුර දාලා තියෙනවා වගේ එකක් අපිට පේනවා පේපර් එක බැලුවහම. Demand and supply equations of a particular good. Okay. Government decided to give 40 guaranteed price and followed a deficiency payment system. The correct answer that show cost of the government and dead weight loss after the deficiency payment system is. හරි. මං හිතන්නේ අපිට ස්කෙච් එකක් ඇඳලා හොයන එක තමයි ලේසි. අපිට මෙතන ඉඩ මදි නිසා අපි යමු වෙනම හදන්න 500 minus 10p minus 100 plus 10p. හරි. එතකොට මම මෙතන ඩිමාන්ඩ් කර්ව් එක ගන්නවා. සප්ලයි කර්ව් එක මෙතනින් අඳින්න ඕනේ මොකද ඉන්ටර්සෙප්ට් එක මයිනස් නිසා. හරි. මම මේ ෆිගර්ස් ටික දාගෙන ඉන්නම් එතකොට මට ලේසි. හරි. ෆිගර්ස්. හරි. ඉක්විලිබ්‍රියම් ප්‍රයිස් එක කීයද? ටක් ගාලා මේක නිකන් මට බලලා කියන්න පුළුවන්. 600 divided by 20 30 කියලා. ඉක්විලිබ්‍රියම් ක්වොන්ටිටි එක මට ගන්න පුළුවන් 200 කියලා ටක් ගාලා දැක්ක ගමන්. ඔයාලා හදලා බලන්න හරිද? ඒවා හදන්න දන්නේ නැත්තම් මට කියන්න මම කියලා දෙන්නම්. හරි මට මැසේජ් එකක් දාන්න ෆෝන් එකට. හරි. එතකොට මැක්සිමම් ඩිමාන්ඩ් ප්‍රයිස් එක ගන්නෙ කොහොමද? මේ QD equation එකේ QD ට බිංදුව දාන්න. බිංදුව දාලා P හොයන්න. හරිද? මෙතනට 0 දාලා P ව හොයන්න. එතකොට -10P අර පැත්තට එනවා +10P මේක 50 වෙනවා එතකොට. හරි? එතකොට මිනිමම් සප්ලයි ප්‍රයිස් එක හොයන්න මේක -100 මේ පැත්තට දාන්න +100. එතකොට මෙතනට 10 කියලා එනවා. හරි. දැන් අපි බලමු කීයක්ද දැන් ප්‍රයිස් සපෝට් එක තියෙන්නේ. ප්‍රයිස් සපෝට් එකක් දෙනවනේ. කීයද තියෙන්නේ? බලමු අපි. 40 නේද? 40 ප්‍රයිස් සපෝට් එකක් දෙනවා. Right? 40 price support. හරි 40 ප්‍රයිස් සපෝට් කියන්නේ මෙන්න මෙහෙම මේ හරියන්නේ. 40 ඔන්න දැම්මා. Minimum price. Okay? 40 price support. හරි. දැන් 40 ගානේ කොච්චරක් දානවද මාකට් එකට? 40 ගානේ සප්ලයි එක කොච්චරක් කරනවද සප්ලයි? අපි බලමු. ඒකට සප්ලයි ඉක්වේෂන් එක තිබ්බනම් පුළුවන්. QS equals minus 100 plus 10p. හරි. එතකොට minus 100 plus 10p price එක 40 වලදී P වලට 40 දාන්න quantity supply එක කීයද? 300 නේ. 300. දැන් මෙතන 300 දානවා. ඒ කියන්නේ 40 දෙනවා කියලා ගවර්න්මන්ට් එක කියපු නිසා ප්‍රොඩියුසර් 300 දානවා. හැබැයි වැඩේ කියන්නේ මේ 300 වලට ඩිමාන්ඩ් කරන ප්‍රයිස් එක කීයද මේ? ඩිමාන්ඩ් කරන ප්‍රයිස් එක. ඒකත් හොයමු අපි. මේ 300 වලට ඩිමාන්ඩ් කරන ප්‍රයිස් එක හොයන්න නම් ඔයාට ඕනේ ඩිමාන්ඩ් ඉක්වේෂන්. 500 minus 10p. දැන් අපි හොයන්න ඕනේ P නේ. දැන් අපි හොයන්න ඕනේ P නේ. එහෙනම් ක්වොන්ටිටි එකට 300 දාගන්න. minus 10p මේ පැත්තට ගෙන plus 10p 300 අරන් යන මේ පැත්තට minus 300. එතකොට 10p equals 220 එනවා. මේක 20. මේක 20 එනවා. එහෙනම් ගවර්න්මන්ට් එක දෙන්නම් කිව්ව ගාන 40 නේ. ගවර්න්මන්ට් එක දෙන්නම් කිව්ව ගාන 40. හරිනේ. හැබැයි ඒකට ඩිමාන්ඩ් කරන ගාන ඩිමාන්ඩ් කරන්නේ කස්ටමර් ගන්නම් කියන්නේ 20 ගාන. හරිද? දැන් 40 වලදී සප්ලයර් මාකට් එකට 300 දැම්මා. හැබැයි 300 වලදී buyer ගන්නම් කියන්නේ 20 ගාන. එහෙනම් ඔන්න මෙන්න මේක තමයි ඩෙෆිෂියන්සි එක. කීයද? 20යි. එතකොට ගවර්න්මන්ට් එක ගෙවනවා. දැන් ප්‍රොඩියුසර් ගවර්න්මන්ට් එක දෙන්නම් කිව්වේ 40 නේ. හැබැයි කස්ටමර් ගෙවන්නේ ප්‍රොඩියුසර්ට 20 නේ. එතකොට අර ඉතුරු රුපියල් 20 ගවර්න්මන්ට් එක ගෙවනවා. 20 ගානේ කීයකට ගෙවනවද? 300කට ගෙවනවා. එතකොට 6000 එනවා. මේක තමයි ගවර්න්මන්ට් එකේ කොස්ට් එක. මේක තමයි ගවර්න්මන්ට් එකේ කොස්ට් එක. හරි. ගවර්න්මන්ට් එකේ කොස්ට් එක මේක. එතකොට ඩෙඩ් වේට් ලොස් කියන්නේ මෙන්න මේ ට්‍රයැන්ගල් එකේ ඒරියා එක. මේකනේ ඩෙඩ් වේට් ලොස්. ඉතින් මේක හොයමු. Half multiplied by base 20 40, base එක 20, height එක ගන්න මෙන්න මෙහෙම 200 to 300 100 1000 නේ. ඩෙඩ් වේට් ලොස් එක 1000. ඩෙඩ් වේට් ලොස් එක 1000. ඩෙඩ් වේට් ලොස් එක 1000, ගවර්න්මන්ට් කොස්ට් එක 6000. ඩෙඩ් වේට් ලොස් එක 1000, කොස්ට් එක 6000. Answer number 3 නේ. Answer number 3. Answer number 3. හරි. 14. හරි. After imposing the tax, unit tax, the situation that increase price of the good by the amount of unit tax. ඒ කියන්නේ ටැක්ස් එකක් ගැහුවාම ප්‍රයිස් එක වැඩි වෙනවලු ටැක්ස් එකේ amount එකෙන්ම. හරි? ටැක්ස් එකක් ගැහුවාම ප්‍රයිස් එක ඉන්ක්‍රීස් වෙනවලු ටැක්ස් එකේ amount එකෙන්ම. මොන වෙලාවටද කියලා අහනවා. දැන් අපි පළවෙනි සිටුේෂන් එක ඇඳලා බලමු. When supply is elastic, the supply එක elastic කියනවා මෙහෙම අඳින්න ඕනේ price axis එකෙන් පටන් අරන්. Demand is perfectly inelastic. මෙන්න demand curve. නේද? හරි. දැන් ඔන්න ටැක්ස් එකක් ගැහුවාම මොකද වෙන්නේ? Supply curve shifting to right. එහෙනම් මෙන්න new equilibrium එක, මේ තියෙන new equilibrium price එක. එහෙනම් මං ඔයාලට කියලා තියෙනවා tax amount කියන්නේ tax එකේ amount එක හොයන්නේ කොහොමද හැම වෙලේම? Vertical distance between the two supply curves. මේ supply curves දෙක අතර තියෙන vertical දුර. එහෙනම් මේ tax එක මෙච්චරයිනේ. Tax එක මෙච්චරයි, price එක වැඩි වෙලා තියෙන්නෙත් එච්චරකින්. මේ equilibrium price එක කලින් මෙතන තිබ්බේ, අලුත් එක මෙතන, price එක වැඩි වුණෙත් මෙච්චරයි, tax එකත් මෙච්චරයි. Same. එහෙනම් answer number 1 තමයි ඒ. Price එක වැඩි වෙලා තියෙනවා කියන්නේ equilibrium price එකේ change එක. කලින් තිබ්බ equilibrium price එක මේක, දැන් තියෙන එක මේක. එතකොට price එක මෙච්චරකින් වැඩි වෙලා තියෙනවා. Price එක මෙච්චරකින් වැඩි වුණා කියන්නේ හරිද? Tax එක අච්චරකින් වැඩි වෙලා තියෙනවා. හරිනේ? Answer number 1. Tax amount එකෙන්ම තමයි price එක වැඩි වෙලා තියෙන්නේ. අපි බලමු මෙන්න මෙහෙම. Question number 50. During the short run production process, change in the total product with increase in variable inputs is given below. According to the above information, the diminishing marginal return starts from which variable input? දැන් ඔයගොල්ලෝ දන්නවා, diminishing marginal returns පටන් ගද්දි total product එකට මොකද වෙන්නේ? Total product එක increase වෙනවා at decreasing rate. මුලින්ම වෙන එකනේ අහන්නේ. Diminishing returns පටන් ගද්දිම වෙන්නේ ඕක. Total product එක increase වෙනවා at decreasing rate. ඊට පස්සේ තමයි ඕක maximum එකකට reach වෙලා decline වෙලා යන්නේ. හරි? හරි දැන් බලන්නකෝ දැන් එකක් හදද්දි total product එක 5යි. දෙවෙනි එක හදද්දි 13යි. දැන් වැඩි වෙලා තියෙනවා කීයක්ද? 8ක් වැඩි වෙලා. 8ක් වැඩි වෙලා තියෙනවා එකේ ඉඳලා දෙකට යද්දි. දෙකේ ඉඳලා තුනට යද්දි වැඩි වෙලා තියෙනවා අම්මට සිරි කීයක්ද? 12ක් වැඩි වෙලා. 12ක් වැඩි වෙලා. ටෝටල් ප්‍රොඩක්ට් එක 12ක් වැඩි වෙලා. තුනේ ඉඳලා හතරට යද්දි 9යි වැඩි වෙලා තියෙන්නේ. මේ දැන් ටෝටල් ප්‍රොඩක්ට් එක මුලින්ම 8ක් වැඩි වුණා. ඊට පස්සේ 12ක් වැඩි වුණා. ඊට පස්සේ බලන්න මේ වැඩි වෙන රේට් එක අඩු වෙලා දැක්කද? වැඩි වෙන රේට් එක අඩු වෙලා. ආෆ්ටර් 3 වැඩි වෙන්නේ 9කින්. Total product එක වැඩි වෙන rate එක අඩු වෙලා. එහෙනම් after 3 තමයි diminishing return start කරන්නේ. දැන් මෙතන තුනකින් වැඩි වෙලා, දැන් තුනකින් වැඩි වුණාට ඉතින් මුලින්ම වැඩි වෙන රේට් එකකින් අඩු වෙන්නේ, සෝරි, අඩු වෙන රේට් එකකින් වැඩි වෙන්නේ මෙතනදී. රයිට්? අඩු වෙන රේට් එකකින් වැඩි වෙන්නේ මෙතනදී. දැන් question 15 එක බලද්දී අහන්නේ මොකද්ද? According to the above information, diminishing marginal return starts from. කොතනින්ද diminishing returns පටන් ගන්නෙ? The diminishing returns පටන් ගද්දි මොකද වෙන්නේ? Total product එක increase වෙනවා, වැඩි වෙනවා, හැබැයි decreasing rate එකකින්. මුලින්ම එහෙමයි වෙන්නේ. එතකොට එකේ ඉඳලා දෙකට යද්දි 8 වලින් වැඩි වෙනවා, දෙකේ ඉඳලා තුනට යද්දි 12 වලින් වැඩි වෙනවා, තුනේ ඉඳලා හතරට යද්දි 9 වලින් වැඩි වෙනවා. එහෙනම් දැන් මුලින්ම දැන් 8කින් වැඩි වුණා, 12කින් වැඩි වුණා, ඊට පස්සේ වැඩි වෙලා තියෙන්නේ 9 වලින්. ඒ කියන්නේ අර වැඩි වෙලා තියෙනවා අඩු රේට් එකකින්. 12ක් වැඩි වුණ එක 9ක් වෙලා තියෙනවා. දැක්කද? ඒ කියන්නේ තුනෙන් පස්සේ තමයි මේක වෙන්නේ. හරි? යමු ඊළඟ ක්වෙස්චන් එකට. Number 16. පොඩක් ගණන් පැත්ත වැඩිපුර අහලා තියෙන එකක් තමයි තියෙන්නේ ඉතින්. Short run production cost of a firm given below. Total fixed cost of this firm is 1200. Marginal cost within this range of output. හරි. දැන් අතන marginal cost එක හොයන්න පුළුවන් විදියක් තමයි මෙහෙම. Delta TC over delta Q. හැබැයි නැත්තම් තව පුළුවන් delta TVC over delta Q. ඔය දෙකෙන්ම පුළුවන්. හරි. ඔය දෙකෙන්ම පුළුවන්. දැන් මෙතන average variable cost එක 10 නේ. මෙතන 12 නේ. එනවා total variable cost එක ගන්න පුළුවන්. Total variable cost එක ගන්න පුළුවන්. 10 into 100, 1000. 12 into 120, 1440 TVC. එහෙනම් මේ මෙතඩ් එකෙන් තමයි ගන්න වෙන්නේ නේ. Delta Q 100 to 120, delta Q කීයද? 20. Delta TVC කියන්නේ මේ දෙකේ ඩිෆරන්ස් එකනේ. thousand two hundred and thousand hundred and sorry, thousand to 1440 කියන්නේ එතන වෙනස කීයද? 440. 440. 440 divided by 20, 22. එතන marginal cost එක. හරි? ඔහොම ගන්න පුළුවන්. Question number 17. During short run at the market price of 30, profit maximizing output of a perfectly competitive firm is 1000 units. Firm earns 5000 economic profit at this level. If average fixed cost is 5 rupees, the answer shows the value of average total cost and total variable cost is. හරි. Let's go. හරි. මේකේ ප්‍රොෆිට් එක තියෙනවා TR minus TC. TR minus TC. හරි. TR ගන්නෙ කොහොමද අපි? TR ගන්නෙ price එක 30, 30 multiply කරන්න quantity එකේ. දැන් price එක 30 නේ. ඒක quantity එකෙන් multiply කරා. 30,000. TR 30,000. හරි. Total cost එක කොහොමද ගන්නෙ? දැන් total cost එක. දැන් total cost එක මේ ගානේ දීලා නැත. Total cost එක දීලා නැත. හරි. Profit එක දීලා තියෙනවනේ ගානේ. Profit එක කීයද? 5000 නේ. Profit එක 5000. එහෙනම් මෙතන 5000 එන්න නම් profit එක total cost එක කීයක් වෙන්න ඕනද? 25,000 වෙන්න ඕනේ. හරි. එහෙනම් ATC කොහොමද හොයන්නේ අපි? ATC හොයන්නේ total cost over quantity. The total cost එක අපි හෙව්වනේ කීයද? 25,000. Quantity එක කීයද? 1000 units. ATC 25. ATC 25. එහෙනම් එක වැරදි, එක වැරදි, මේක වැරදි. හරි. Total variable cost. Total variable cost. හරි. Total variable cost. කොහොමද හොයන්නේ? දැන් ඔයාගේ ATC 25 නේ. දැන් ATC ඇතුලේ දේවල් දෙකක් තියෙනවනේ. මොනවද තියෙන්නේ ATC ඇතුලේ? ATC හැදෙන්නේ මොන වයින්ද හැදෙන්නේ? ATC හැදෙන්නේ AVC වලිනුයි AFC වලිනුයි. ATC හැදෙන්නේ AVC වලිනුයි AFC වලිනුයි. හරි? හරි. එහෙනම් AFC කීයද? 5. AFC 5 නම් AVC කීයද? 20. AVC කීයද? 20. AVC කීයද? 20. එහෙනම් total variable cost එක බලන්නේ කොහොමද? AVC කියන්නේ unit එකක variable cost නේ. 20 නේ. එහෙනම් TVC බලන්නේ AVC multiplied by Q. Unit එකක variable cost එක 20. 20 multiplied by Q. Q කීයද? 1000. Q කීයද? 1000. 20,000 නේ. 20,000. Answer number 2. Answer number 2. හරි. Number 18. Question 18. Demand curve and marginal cost curve of a particular production firm is given below. දැන් මේකේ demand curve එක මෙන්න මේ වගේ perfect elastic තියෙන්නේ. ඒ කියන්නේ මේක perfectly competitive. ඒ කියන්නේ demand AR MR ඔය තුනම දාගන්න පුළුවන්. හරි. If the firm expand the output Q0 to Q1. දැන් Q0 ඉඳලා Q1 වලට එද්දි මොකද වෙන්නේ? මේ බලන්න. ඒ කියන්නේ මෙන්න මේ ඒරියා එක මේ. මෙන්න මේ ඒරියා එකේ මේ බලන්න, this is the MC curve no. එහෙනම් මෙන්න මේ ඒරියා එකේ marginal cost greater than marginal revenue. MC curve එක උඩින් තියෙන්නේ MR curve එකට වඩා. මේ MR ට වඩා MC එක උඩින් තියෙන්නේ මේ MC උඩින් MR මෙහෙ. දැක්කද? MC is greater than MR. මොකද MC කියන්නේ? When you are producing additional output 1 unit, additional 1 unit, total cost එකට ඇඩ් වෙන ප්‍රමාණය. දැන් ඔයා එකක් වැඩිපුර හදද්දි total cost එකට එකතු වෙන ප්‍රමාණය වැඩිලු total revenue එකට එකතු වෙන ප්‍රමාණයට වඩා. ඒ කියන්නේ total cost එකට වැඩිපුර ඇඩ් වෙනවලු total revenue එකට ඇඩ් වෙන ප්‍රමාණයට වඩා. ඉතින් ඒ වගේ වෙලාවට මොකද වෙන්නේ ඔයාගේ? ඔයාගේ losses වැඩි වෙනවා. ඒ කියන්නේ losses වැඩි වෙනවා. losses වලට ඇඩ් වෙනවා. නැත්නම් අපිට කියන්න පුළුවන් ඔයාගේ profits decline වෙනවා. මොකද ඔයා එකක් වැඩිපුර හදද්දි cost එකට වැඩිපුර එකතු වෙනවා. revenue එකට එකතු වෙන්නේ ඊට වඩා අඩුවෙන්. හරි? එහෙනම් උත්තරේ firm's profit decreases. Firm's profits decreases. Number 90. දැන් නම් පොඩ්ඩක් තියරි වගේ දේවල් ටිකක් තියෙනවා. Number 19, if positive output gap creates, හරි, positive output gap එකකදී මොකද වෙන්නේ? Actual output එකට, actual output is greater than potential output. ඒ කියන්නේ actually හදන quantity එක වැඩි potential එකට වඩා. ඒ කියන්නේ maximum එකට වඩා වැඩිපුර හදනවා. හරි? Potential කියන්නේ අපිට normal intensity of resource utilization එකකින් හදන්න පුළුවන් උපරිමය. ඊටත් වඩා වැඩියෙන් හදනවා කියන්නේ ඔයා resources normal intensity එකෙන් නෙමෙයි පාවිච්චි කරන්නේ, over utilization එකක් තියෙන්නේ. Over utilization එකක් තියෙන්නේ. ඉතින් එතකොට මොකද වෙන්නේ? ඔයා resources ඕනවට වඩා වැඩිපුර පාවිච්චි කරද්දි inflation එක වැඩි වෙනවා. ඇයි දන්නවද? දැන් සේවකයන්ව දැන් හිතන්න normal සේවකයෙක් work කරන්නේ, employee කෙනෙක් work කරන්නේ 8 hours per day කියලා. දැන් ඒක තමයි normal intensity එක. දැන් normal intensity එකෙන් ගන්න පුළුවන් output එකට වඩා ඇත්තට ගන්න output එක වැඩි කියන්නේ ඔයා ඒ employee ව මහන්සි කරවලා තියෙනවා 8 hours වලටත් වඩා වැඩිපුර. ඒ කියන්නේ දවසකට පැය 12ක් 13ක් එයාව වැඩ කරවලා තියෙනවා. ඊට පස්සේ මොකද වෙන්නේ? ඉතින් ඔයාට එයාට ඕවර් ටයිම් ගෙවන්න වෙනවා. ඕවර් ටයිම් ගෙවන්න වුණාම ඔයාගේ කොස්ට් එක වැඩි වෙනවා. ඔයාගේ කොස්ට් එක වැඩි වෙද්දි ඔයාගේ ප්‍රොඩක්ට් එකේ ප්‍රයිස් එක වැඩි වෙනවා. ඒ නිසා ඉන්ෆ්ලේෂන් වැඩි වෙන්න පුළුවන්. From the examples given, answer shows a non-resident of Sri Lanka is. හරි, non-resident කෙනෙක් කියන්නේ කවුද? According to the SNA 2008. Non-resident කෙනෙක් කියන්නේ කවුද? According to the SNA 2008. Non-resident of Sri Lanka, of Sri Lanka. ලංකාවේ රෙසිඩන්ට් කෙනෙක් නෙමෙයි. Sri Lankans employed in Middle East for long period of time. Yes. අනිවාර්යයෙන් එයා non resident කෙනෙක්. ඒ කියන්නේ අවුරුද්දකටත් වඩා වැඩියෙන් ගොඩාක් කාලයක් ලංකාවෙන් එළිය සේවය කරන කෙනෙක්. හැබැයි අවුරුද්දකට වඩා අඩු කාලයක් නම් එයා ලංකාවේ රෙසිඩන්ට් කෙනෙක්. 21. Gross domestic product exceeds gross domestic expenditure. දැන් GDE value එක අපි හිතමු 1000 කියලා. මෙයාට net exports එකතු වෙලානේ GDP එන්නේ. එතකොට දැන් අපි හිතමු GDE එකට net exports එකතු වෙනවා කියලා 200. එතකොට GDP එක 1200 නේ. ආ එහෙනම් gross domestic product එක 1200, GDE එක 1000. එහෙනම් GDP exceeds GDE. GDP එක GDE වලට වඩා වැඩි. දැන් එහෙම වෙන්නේ මොනවා වුණොත්ද? එහෙම වෙන්නේ when the net exports are positive. Net exports plus වුණාම. දැන් 1000ට 200 එකතු වුණාම මෙතන 1200. එතකොට මෙයා වැඩි මෙයාට වඩා මේක ප්ලස් නිසා. හැබැයි මේක මයිනස් වැලියු එකක් වුණා නම් මේක මයිනස් වුණා නම් මොකද වෙන්නේ? එහෙනම් GDE එක තමයි වැඩි. උත්තරේ 3. Answer number 3. 22. Right. Which of the following component is not included when estimating the gross national income? Answer number 5. Pensions එන්නේ නෑ. මොකද මේවා transfers. Transfers we are not taking. When autonomous expenditure remain unchanged, the equilibrium national income can be increased. මෙහෙම හිතන්නකෝ මේ. මෙහෙම හිතන්න. මේ. Y equals E. E ඇඳ මෙහෙම E curve. දැන් මේකනේ equilibrium national income එක. දැන් autonomous expenditure එක වෙනස් වෙන්නේ නෑ කියන්නේ මේ E curve එක පටන් ගන්න තැන වෙනස් වෙන්නේ නෑ. E curve එක පටන් ගන්න තැන වෙනස් වෙන්නේ නෑ. Starting point of E not changing. එහෙනම් ඒත් equilibrium එක වැඩි වෙන්න නම් මේක මේ E curve එක upward slope වෙන්න ඕනේ. ඒ කියන්නේ slope එක වැඩි වෙන්න ඕනේ. මේ අන්න එතකොට මේ there is another equilibrium like this මේ. Nothing happened to the autonomous but national income increased, equilibrium national income increased. එහෙනම් ඒක උනේ මොනා නිසාද? Slope එක වැඩි වුණ නිසා. Slope එක වැඩි වුණ නිසා. හරි, slope එක. දැන් අපි දන්න slope එකක් තියෙනවා මොකද්ද? Marginal propensity to consume කියන්නේ consumption වල slope එක, right? Consumption වල slope එක. දැන් slope කියන්නේ marginal propensity to consume කියන්නේ consumption curve එකේ slope එක. එහෙනම් answer number 3. Increase in marginal propensity to consume. Answer number 3. දැන් ඔයා අහයි සර් ඉතින් මෙතන ඇඳලා තියෙන්නේ E නේ කියලා. ඉතින් E ඇතුලේ C තියෙනවනේ. එතකොට C වල ස්ලෝප් එක වැඩි වෙනවා කියන්නේ E වල ස්ලෝප් එක වැඩි වෙනවා. Right? 24. It is estimated that when increasing autonomous expenditure of a particular economy by 100 million, real GDP of an economy increased by 500 million. If autonomous taxes of this economy increase by 100 million, real gross domestic product of the economy මොකද්ද වෙන්නේ කියලා අහනවා. හරි. දැන් මේක මෙහෙමයි. දැන් මෙතන taxes වැඩි වුණාම මොකද වෙන්නේ කියලා නේ අහන්නේ. What happened to the income level? When changing the taxes. නම් මේකට දාන්න ඕන මොන multiplier එකද? Tax multiplier එක. Tax multiplier එක කොහොමද ගන්නේ? Minus MPC over MPS. හරි. Taxes මොකද්ද වෙන්නේ? Increase වෙනවනේ. Increase වෙනවා 100. දැන් එතකොට increase නම් plus කියලා දාන්න, decrease නම් minus කියලා දාන්න. දැන් MPC MPS you don't know. හැබැයි හොයන්න පුළුවන් ඔයාලට ගේමක් නැතුව. ඇයි දන්නවද? ඔන්න බලන්න හොයන්න පුළුවන් විදිය. Autonomous expenditure of the economy increased by 100 million, real GDP increased by 500. ඒ කියන්නේ autonomous වැඩි වෙලා තියෙනවා 100කින්, real GDP වැඩි වෙලා තියෙනවා 500 වලින්. ඒ කියන්නේ අනිවාර්යයෙන්ම ඔයාගේ multiplier එක autonomous expenditure multiplier එක 5. Autonomous expenditure multiplier එක 5. 5. එහෙනම් autonomous expenditure multiplier එක කොහොමද ගන්නෙ? 1 over MPS. එහෙනම් autonomous expenditure එක expenditure multiplier එක 5 කියන්නේ 1 over MPS කීයද? 0.2. MPS 0.2, MPS 0.2 කියන්නේ MPC කීයද? Minus 0.8. එතකොට මේක plus 100 multiplied by minus 4. එතකොට income level එක මොකද වෙන්නේ? අඩු වෙනවා 400 වලින්. Decrease by 400 million. Answer number 4. 24 වලට 4 එනවා. හරි. 25th most appropriate policy for an economy experiencing economic recession. දැන් recession එකක ඉන්න economy එකකට, economic recession එකක ඉන්න economy එකකට අනිවාර්යෙන්ම should work on to expand the economy. අනිවාර්යෙන්ම economy එක expand කරන්න ඕනේ. හරි. අනිවාර්යෙන්ම economy එක expand කරන්න ඕනේ. දැන් economy එක expand කරන්න පුළුවන් විදියක් තමයි, ඒ කියන්නේ economy එක expand කරනවා කියන්නේ output level එක වැඩි කරන්න ඕනේ. Output level එක වැඩි කරන්න පුළුවන් එක විදියක් තමයි aggregate demand එක වැඩි කරලා. Aggregate demand එක වැඩි කරන්න ඕනේ. එහෙනම් ඔයාලට aggregate demand එක වැඩි කරන්න පුළුවන් මොන වෙලාවෙදිද දන්නවද? When there is a deficit budget. ඇයි දන්නවද? Budget deficit එකක් ඇති වෙන්නේ, ඒ කියන්නේ government එකේ budget එකේ deficit එකක් එන්නේ taxes drop වුණාම. නැත්තම් government expenditure ඕනවට වඩා වැඩි වුණාම. When the taxes drops, when the government expenditure increases, budget deficit එකක් එනවා. රජයට ප්‍රශ්නයක් එනවා. හැබැයි රජයට ප්‍රශ්නයක් ආවට taxes අඩු වෙන එක through aggregate demand එක වැඩි වෙනවා. Government expenditure වැඩි වෙන එක through aggregate demand එක වැඩි වෙලා economy එක expand වෙනවා. Answer number 2. Answer number 2. Right? Answer number 2. The reason affecting the demand pull inflation is, the reason affecting the demand pull inflation is, demand pull inflation එකක් එන්න නම් aggregate demand should goes up. නෑ, aggregate demand goes up වෙන්න නම් what should happen? Answer number 2. Government purchases need to be increased. ඇයි ඒ? Aggregate demand වල component එකක් නේ G කියන්නේ. When the G goes up, AD goes up. Answer number 2. හරිනේ? 27. Which of the following is not a main instrument of monetary policy of Sri Lanka? The monetary policy instruments ගත්තාම there are quantitative, there are qualitative instruments as well, right? Standing facilities, open market operation, SRR, overnight policy rate. මේ forward guidance is not a main instrument. Answer number 2. 27 වලට answer number 2 එක තමයි එන්නේ. හරි? Answer number 2. 28. So they are giving some information, so you have to find out the high powered money. දැන් මම ඔයාලට කියලා දීලා තියෙනවා high powered money හොයන්න ලේසිම විදිය currency held by public plus, right? Currency held by public plus කොහොමද හොයන්නේ? Reserves of commercial banks. Reserves of commercial banks. Okay. හරි. Currency held by public how much? 800. Commercial banks ගාව තියෙන සල්ලි how much? Currency held by commercial banks 300, right? 300. Okay, 300. 300. Currency held by commercial banks 300. Statutory reserve ratio 10%. Demand deposits of the public at commercial banks. Commercial banks ගාව තියෙන දැන්, commercial banks ගාව reserves තියෙන ඔක්කොම 1000ක්. 1000ක් තියෙනවා. 1000න් commercial banks ළඟ තියාගන්න ඕනෙලු 10%ක්. 10%ක් තියාගන්න ඕනෙලු. එතකොට required reserve එක 100. දැන් මෙහෙම සීන් එකක් තියෙනවා පොඩි. දැන් ඔයාට මෙතන මේ reserves of commercial banks කිව්වහම මෙතන required reserve එකයි excess reserve එකයි දෙකම ගන්න ඕනේ. දෙකම ගන්න ඕනේ. දැන් මෙතන මේගොල්ලෝ කියනවා currency held by commercial banks 300 කියලා. හරිද? 300 කියලා කියනවා. එතකොට demand deposits of the public at the commercial banks 1000. එතකොට 1000 වලින් 10% තියාගන්න ඕනෙලු, required reserve එක. ඒ කියන්නේ දැනට commercial banks ගාව රුපියල් 300ක් තියෙනවා. 300ක් තියෙනවා. ඒ 300ට අමතරව demand deposits of the public of commercial banks 1000, 1000 වලින් 10% commercial banks ළඟ තියාගන්න ඕනේ 100. එතකොට ඔක්කොම high powered money how much is there? 1200. හැබැයි මෙහෙම එකක් තියෙනවා. එක්සෑම් එකේදී කිව්වොත් එහෙම කෙලින්ම reserves of commercial banks කියලා ඒ ගාන විතරක් ගන්න. දැන් මෙතන අර currency held by commercial banks කියලා වෙනම 300ක් කියනවා. හැබැයි ඒ වගේ වෙලාවට ළමයෙක් හිතන්න පුළුවන් මේ 300 ඇතුලේ excess එකයි required එකයි දෙකම තියෙනවා කියලා. එහෙම හිතන්න පුළුවන්. but exam එකේදී ඒ වගේ ඔයාව අර mislead වෙන විදිහට A level paper එක හැදෙන එකක් නෑ. right? එහෙනම් 1200 තමයි high powered money එන්නේ according to this one. Answer number 5. Answer number 5, and they are asking the narrow money multiplier. Narrow money multiplier. Narrow money multiplier එක ගන්නෙ කොහොමද? Money supply over high powered money. දැන් මෙතන narrow money කියන්නේ M1 නේද? හරි, M1 වල මොනවද තියෙන්නේ? Currency held by public and demand deposits of the public. එහෙනම් 1800 narrow money තියෙන්නේ. High powered money 1200 නේ. කීයද උත්තරේ? 1.5. Answer number 5. ඔක තමයි එන්නේ. මෙතන චූටි කේස් එකක් තියෙනවා ඈ, නැත්තේ නෑ. මෙතන ඔය රිසර්ව්ස් කියන එක ළමයෙක් හිතන්න පුළුවන් මේ 300 කියලා. එහෙම හිතන්න පුළුවන්. හැබැයි ඉතින් මෙහෙමයි දැන් currency held by commercial banks කියලා 300ක් වෙනම අරගෙන, හම්බෙන ඩිමාන්ඩ් ඩිපොසිට් එකෙන් 100 ළඟ තියාගන්නවා කියලා වෙනම ගන්නත් පුළුවන්. හරිද? විභාග වෙලාවේදී කල්පනා කරලා ගන්න. හරි. අපි යමු 29th MCQ එකට. Most appropriate example for near money is. දැන් අපි දන්නවා near money කියන්නේ මේ transaction medium එකක් නෙමෙයි ඒක කොයි වෙලේකවත්. Transaction medium එකක් නෙමෙයි. හැබැයි ඒක අර store of value කියන function එක කරනවා නේද? එහෙනම් අපිට එන්නේ උත්තරේ අංක 5. මාකින් ස්කීම් එකේ නම් තියෙන ඩෙබිට් කාඩ්ස් කියලා. හැබැයි උත්තරේ 5 තමයි ගන්න වෙන්නේ. Reserves hold by banking system 1000 billion. Amount of deposit hold is 8000 billion. The amount of currency held by public 2000 billion. Under this situation, value of money multiplier and narrow money supply are respectively. හරි. ඇත්තටම මේකේ දැන්, money multiplier එක ගන්නෙ high powered money over, right? High powered money over sorry, money multiplier එක ගන්නෙ money supply over high powered money නේ. එහෙමනේ ගන්න. Money multiplier එක. Right? දැන් අපිට මේකේ money supply එක ගන්න වෙන්නේ currency held by public plus deposits නේද? ආ තේ ගන්න. එහෙනම් currency held by public කීයද? Currency held by public මේක බලද්දි 2000 තියෙනවා. Deposits කීයද? Deposits තියෙනවා ඔක්කොම 8000 නේ. ආ නම් 8000. එහෙනම් money supply එක 10,000 divided by high powered money. දැන් high powered money කොහොමද ගන්නෙ? Currency held by public plus reserves of commercial banks. Reserves of commercial banks. හරි, currency held by public 2000. Commercial banks වල reserves කෝ? ආ මේ තියෙන 1000 කියලා. කෙලින්ම 1000යි. 3000. 3000 නේද? ආ එහෙනම් 10,000 divided by 3000. 10,000 divided by 3000 නේ. 10,000 divided by 3000. උත්තරේ එනවා එතකොට, 3.3 නේ. 3.3 එනවා. හරි. ඊට පස්සේ, narrow money supply කියන්නේ M1. M1 ගන්නෙ currency held by public plus demand deposits held by public. ඉතින් එතකොට අර දැන් demand deposits කියලා මෙතන specifically කියලා නෑ, deposit කියලා කියලා තියෙන්නේ. ඉතින් එතකොට අපිට ගන්න වෙන්නේ 10,000 ම තමයි. එතකොට උත්තරේ අංක 4 එන්නේ. CP plus එතකොට CP වලට 2000 ගන්න වෙන්නේ. Demand deposits කියලා specifically නෑ. එතකොට deposit value එකමනේ ගන්න වෙන්නේ. M1 10,000 එන්නේ. හරිද? උත්තරේ 4. Answer number 4. 31. When a market produce a good with negative externality. හරි, negative externality එකක් තියෙද්දි මොකද වෙන්නේ? Marginal social cost is greater than marginal private cost නේ. Marginal social cost is greater than marginal private cost නේද? මොකද මේකේ produce a good කියලානේ කියන්නේ, produce. එහෙනම් production එකේ negative externality එකක්. හරි, එතකොට cost පැත්ත තමයි කතා කරන්න ඕනේ. එතකොට උත්තරේ අංක 2. Answer number 2. Answer number 2. 32. A tax system is fair for everyone. Tax system එක සාධාරණයිලු හැමෝටම. When imposing taxes based on horizontal and vertical equity. Horizontal equity කියන්නේ මොකක්ද? Same paying ability එක තියෙන අයගෙන් similar taxes ගන්න ඕනේ. Vertical කියන්නේ මොකද්ද? Different paying abilities තියෙන අයගෙන් different විදිහට ගන්න ඕනේ. වැඩි අයගෙන් වැඩියෙන්, අඩු අයගෙන් අඩුවෙන්. එකම income level එක නම් තියෙන්නේ ඒගොල්ලන්ගෙන් සමානව ගන්න ඕනේ taxes. එතකොට සාධාරණයි. Right. 32 වලට 5 එන්නේ. 33. 33. An activity relevant for supply side fiscal policy is. An activity relevant to supply side fiscal policy. හරි, දැන් එතකොට fiscal policy එකක් කියන්නේ අනිවාර්යෙන්ම නේද? Fiscal policy එකක් කියන්නේ අනිවාර්යෙන්ම government එකේ income එකයි government එකේ expenditure එකයි තමයි ඕකත් එක්ක යන්නේ fiscal එකත් එක්ක නේ? Government එකේ income එකයි government එකේ expenditure එකයි තමයි යන්නේ. හරි. එතකොට supply side කියන්නේ මොකද්ද? ඒ කියන්නේ production එක encourage කරන්න. Production එක encourage කරන දෙයක්. එතකොට දැන් production එක encourage කරන්න නම් ඇත්තටම දැන් government income ඇතුලේ taxes තියෙනවනේ. ඔය taxes එහෙම අඩු කරන්න ඕනේ ඉතින්. Taxes එහෙම අඩු කරන්න ඕනේ. Taxes අඩු කරාම එතකොට production එක encourage වෙනවා. එතකොට දැන් මේ imposing progressive taxes on firms profits ඒවා වැරදි. Right? Increasing taxes on personal income. Right? Interest rate කියන එක කොහොමත් ගන්න බෑ. Interest rate money supply ගන්න බෑ. මොකද ඒවා monetary policy. එහෙනම් උත්තරේ අංක 5. Reforming of tax system. 33 වලට 5 වෙන්නේ. 33 වලට 5 වෙන්නේ. හැබැයි මාකින් එකේ 4 තියෙන්නේ. 4 ගන්න බෑ මොකද 4 කියනවා money supply. Money supply කියන්නේ monetary policy. හරි? Fiscal නෙමෙයි. උත්තරේ 5 එන්නේ. 34. මම මේක නම් කියලා දුන්නා මේ අර අපේ 2 months program එකේ. A significant benefit of public private partnership is, a significant benefit of public private partnership is, ඒ කියන්නේ public private partnership එකක් කියන්නේ දැන් public sector එක කරගෙන යන project එකකට නැත්නම් business එකකට private sector එකත් සම්බන්ධ කරගන්නවා. Right? ඉතින් එතකොට අර public sector එකේ තියෙන inefficiencies වගේ දේවල් නැති වෙලා ගිහිල්ලා නේද? Efficiency එකක් ඇති වෙන්න පුළුවන්. ඒ කියන්නේ public sector එක කරගෙන යන project එකකට private sector එකත් සම්බන්ධ කරගන්නවා. ඒක තමයි ඔය public private partnership කියලා කියන්නේ. එතකොට 34 වල ඔයාගේ ආන්සර් එක එන්නේ මොකක්ද? Benefit no? හරි. The government project එකකට private sector එක ආවම මොකද්ද වෙන benefit එක? Minimizing the government expenditure and public debt. Government එකේ expenditure එක අඩු වෙනවා නේ. මොකද දැන් government expenditure එක බෙදිලා යනවනේ. Private sector එකත් වියදමක් කරනවනේ. ඒතර government එකට fully යන්න තිබ්බ වියදම බෙදිලා යනවා. ඒතර දෙකේ. හරිද? ඒතර government expenditure එක අඩු වෙනවා කියන්නේ ඉතින් ඔය ණය එහෙම ගන්න ඕනේ වෙන්නේ නෑ ඉස්සරහට. රයිට්? ඉතින් ඒක ගන්න පුළුවන්. මේන් එක සිග්නිෆිකන්ට් එක. දැන් නැත්තම් මේ අනිත් ඒවත් ඉතින් බෙනිෆිට්ස් තමයි. ඔපරේෂනල් එෆිෂියන්සි එක වැඩි වෙනවා. ඒකත් බෙනිෆිට් එකක් තමයි ඉතින්. හරි? ඉතින් අර මේන් එක තමයි ගන්න වෙන්නේ දෙක. රයිට්. හරි. Components of primary expenditures in public finance is. හරි. මොකද්ද දැන් primary expenditure වල තියෙන විශේෂත්වය මොකද්ද? මේ primary account එකේ balance එක හොයද්දිත් ඔයා දන්නවා මේ primary expenditure වලදී අපි exclude කරනවා interest. අපි interest එක exclude කරනවා. අපි interest එක exclude කරනවා හැමතිස්සෙම. තමයි අපි කරන්නේ. ඉතින් එතකොට interest එක නැතුව තමයි තියෙන්න ඕනේ primary expenses. එහෙනම් recurrent expenditure එක ඇතුලේ interest තියෙන්නේ. එහෙනම් recurrent expenditure excluding interest payments, capital expenditure and net lending. දැන් කොහොමත් expenditure වර්ග තුනයිනේ. Recurrent, capital, net lending. එතකොට recurrent එක ගන්න ඕනේ interest එක නැතුව, අනිත් දෙක එහෙම්මම ගන්නවා. Capital expenditure, net lending, answer number 4. Primary expenditure කියද්දි ඔක්කොම expenditures එනවා. All expenditures are coming excluding interest. ඒක තමයි මේ කරලා තියෙන්නේ. 36. හරි. මේකේ comparative advantage එක එහෙම බලන්න තියෙනවා. Right? Comparative advantage එක එහෙම බලන්න තියෙනවා. අපි බලමු. මුලින්ම බලමු මේකේ approach එක. Input approach the output approach ද කියලා. Number of labor hours needed to produce. එහෙනම් මේක input approach එකෙන් තමයි තියෙන්නේ. එතකොට opportunity cost එක කැල් කරද්දි උඩ යට මාරු කරන්න. හරි. හරි අපි බලමු. Opportunity cost of food, opportunity cost of cloth. එහෙම නේ තියෙන්නේ. හරි. එතකොට දැන් X කියන country එකේ food වල opportunity cost එක බලන්නේ කොහොමද? දැන් සාමාන්‍යයෙන් නම් බලන්නේ 50 over 20. එහෙමනේ බලන්න. හැබැයි දැන් මේකේ උඩ යට මාරු වෙන හින්දා 20 over 50. දැන් බලන්න. 50 over 20. 10 over 20, 20 over 10. හරි උත්තර ගමු අපි. 20 over 50, 0.4. 10 over 20, 0.5, 2.5, 2. හරි. දැන් එහෙනම් අපි අඩුම opportunity cost එක තෝරමු. Opportunity cost of food වල අඩුම එක කවුද? මෙන්න මේකනේ. එහෙනම් food වල comparative advantage එක තියෙන්නේ කාටද? Food වල comparative advantage එක තියෙන්නේ කාටද? Food වල තියෙන්නේ X ට. Cloth වල Y ට නේ. Cloth වල කාටද තියෙන්නේ? Y ට නේ. එහෙනම් උත්තරේ මොකද්ද? Country X gain comparative advantage in production of food and country Y gain comparative advantage in production of cloth. උත්තරේ තුන. උත්තරේ තුන එන්නේ. දැන් output approach නම් මේකේ අනිත් පැත්තට opportunity cost එක කැල් කරා නම් හරි. 37. හරි අපි බලමු 37th question එක. Following information are given related to a particular economy compared to year 2023, change in import purchasing power of exports in 2024 කියලා හදන්න ඕනේ නේ. හරි. දැන් මේක හොයන්න ඕන terms of trade. Export price index over import price index into 100 ඔහොමනේ. හරි. 2023 වලයි 2024 වලයි හදන්න ඕනේ. හරි? අපි හදමුද? 2023 හදමු. Export price index කීයද? 120 over 96 into 100. Say 24 වල 156 over 120 into 100. හරි. එතන මෙතන එනවා උත්තරේ 125. මෙතන එනවා 130. 130. මේවා මේ 100 වලින් වැඩි කරාට percentages නෙමෙයි ආ. percentage දාන්න එපා. 125 130. එතකොට 23 එක්ක බලද්දි 24 කොච්චර වැඩි වෙලාද? පහකින් වැඩි වෙලා. 125 130 වෙලානේ පහකින් වැඩි වෙලා. 2023 කීයට තිබ්බ එකද පහකින් වැඩි වෙලා තියෙන්නේ? 125ට තිබ්බ එක. මේක වැඩි කරන්න 100. එතකොට ඔයාලට මං හිතන්නේ 4.1% වගේ එකක් එනවා. එතකොට උත්තරේ 1. 4%. මේකයි මේකයි කම්පෙයාර් කරන්න ඕනේ. 23 and 24. එහෙම කම්පෙයාර් කරන්න හරි. හරිද? හරි. 2024 Central Bank Review එකේ ලංකාවේ main import items අනිවාර්යෙන් fuel තියෙන්න ඕනේ. Textile and textile articles තියෙන්න ඕනේ. මොකද දැන් අපි apparel production එක දරුණුවටම කරන රටක් නිසා. එහෙනම් අපිට ගන්න වෙන්නේ දෙකනේ. Fuel, textile and textile articles, machinery and equipment. හරි. A reason for the decrease in value of rupee. Rupee value එක decrease වෙනවා කියන්නේ currency depreciate වෙනවා. Currency එක depreciate වෙන්න reason එක. හරිද? Currency එක depreciate වෙන්න reason එක. Currency එක depreciate වෙන්න reason එක තමයි අහන්නේ. දැන් ඇත්තටම currency එක depreciate වෙන්න මං එදා ඔයගොල්ලන්ට අර summary එකකුත් group එකට එව්වා. Reasons දෙකක් වෙන්න පුළුවන්. එකක් තමයි අපි ඩොලර්ස් පැත්තෙන් කතා කරොත් ඩොලර් ඉන්ෆ්ලෝ එක අඩු වෙන්න පුළුවන්. අඩු වුණොත් ඩිප්‍රිෂিয়েට් වෙනවා. නැත්තම් ඩොලර් අවුට්ෆ්ලෝ එක වැඩි වෙන්න පුළුවන්. හරි? දැන් ඩොලර් ඉන්ෆ්ලෝ එක අඩු වෙනවා කියන්නේ ඩොලර් සප්ලයි එක. ඩොලර් අවුට්ෆ්ලෝ කියන්නේ ඩොලර් ඩිමාන්ඩ් එක නේ. ඩොලර් ඩිමාන්ඩ් එක. එක්ක ඩොලර් සප්ලයි එක අඩු වෙනවා නැත්තම් ඩොලර් ඩිමාන්ඩ් එක වැඩි වෙනවා. ඔය හේතු දෙකෙන් එකක්. එහෙනම් උත්තරේ එන්නේ අංක දෙක. Increasing demand for imports relative to exports. ඒ කියන්නේ ඉම්පෝට් වලට කරන ඩිමාන්ඩ් එක වැඩි වෙද්දි අපි ඩොලර්ස් වැඩිපුර ඉල්ලනවා. මොකද ඩොලර්ස් දීලානේ අපි ඉම්පෝට් කරන්න ඕනේ. එතකොට ඩොලර්ස් වැඩිපුර ඉල්ලලා අපි ඩොලර්ස් අවුට්ෆ්ලෝ කරනවා ගොඩක්. එතකොට ඩොලර් අවුට්ෆ්ලෝ එක වැඩි වුණාම කරන්සි එක ඩිප්‍රිෂিয়েට් වෙනවා. හරි? උත්තරේ දෙක. Several items recorded in the balance of payment are given below. From the above, items included in secondary income account. හරි. මේකේ තියෙන මොනවද? Current transfers තියෙන්නේ. මේකේ තියෙන්නේ current transfers තමයි තියෙන්නේ. Current transfers තමයි තියෙන්නේ. හරි. All personal and government current transfers between residents and non-residents. Yes. Personal ඒවත් තියෙනවා, government ඒවත් තියෙනවා. හැබැයි current transfers කොහොමත් balance of payment එකේ transaction වෙන්නේ residents and non-residents අතරනේ. එතකොට කොහොමත් ඒක එනවා. Pharmaceutical donation exchange between two countries definitely coming. Pharmaceutical donation එකක් කියන්නේ මේ ඒක capital transfer නෙමෙයි, current transfer නේ, බෙහෙත් නේ නේද? එහෙනම් B එනවා. A and B එනවා. Rent gain, rent කියන එක අහපු ගමන්ම ගන්න එපා. ඒක primary income එකක්. Secondary නෙමෙයි. Income earned from brand names මේක එන්නේ capital account එකට. මොකද brand name කියන්නේ non produced non financial asset එකක්. එතකොට D ත් වැරදි C ත් වැරදි. Interest income කියපු ගමන් ගන්න එපා. Interest income කියන්නේ primary income. එහෙනම් only A and B. Only A and B. උත්තරේ දෙක. 41. Balance of financial account. හරි. Good export, good import. Goods account එකේ balance එක කීයද? Export minus import minus 400. Okay. Service account. Service, net service 120, that is plus. Okay. Primary income receipts 480 minus payments. එහෙනම් primary income account 480 minus 600, 120 minus secondary income 150 plus. එහෙනම් ඔන්න current account එකේ balance එක එනවා. කීයද? 250 minus නේ current account එක 250යි minus. Current account එක 250යි minus. හරි. එතකොට current account එක plus capital account එක financial account එක errors and omissions තිබ්බොත් ඒකත් එකතු වෙනවා. ඒ ඔක්කොම මොකද වෙන්න ඕනේ? 0 වලට equals වෙන්න ඕනේ. හරි. Current account එක minus 250. Capital account එක කීයද? 20. දැන් එතන මෙතන බිංදුව වෙන්න නම් financial account එක කීයක්ද වෙන්න ඕන? දැන් මෙතන minus 230 නේ තියෙන්නේ. මේ දෙක minus 230 නේ. එතන මේක එහෙනම් plus 230 වෙන්න ඕනේ, plus. එහෙනම් financial account එකේ surplus එකක් තියෙන්න ඕනේ 230 million වල. Answer number 1. 41 වලට එක එන්නේ. 42 මේකත් වැදගත්. මේකෙත් හොඳ ප්‍රශ්නයක් අහන්නේ. Demand elasticity export, demand elasticity import. හරි. If each of these countries decided to devaluate their domestic currency. ඒ කියන්නේ අර හිතලම depreciate කරනවා, හිතලම depreciate කරනවා. Which of the country trade deficit get worst? Trade deficit එක worse වෙන්නේ මොන country එකේද? දැන් ඔයා දන්නවා currency එක depreciate වුණාම, currency එක depreciate වුණාම මේ export demand elasticity එකේ value එකයි import demand elasticity එකේ value එකයි එකතු කරාම එකට වඩා වැඩි නම් ඒත් හොඳක් තමයි රටට වෙන්නේ. Currency එක depreciate කරාම දැන් මේ දෙකේ එකතුව අපි ගමුකෝ දැන් මෙතන කීයද? 1.2 මේ දෙකේ එකතුව. මේක ගන්නකො 1.3. මේක 1. So මේක 2.2. So මේක 0.9. එහෙමනේ. හරිද? එහෙමනේ තියෙන්නේ. එතකොට දැන් එකට වඩා වැඩි වුණා කියන්නේ කරන්සි එක ඩිප්‍රිසියේට් වුණාම රටට හොඳයි. දැන් එකට වඩා වැඩි වුණා කියන්නේ රටට හොඳයි. දැන් මෙතන අහන්නේ රටට හොඳක් වෙන අවස්ථාව නෙමෙයි. මොන කන්ට්‍රි එකේද ට්‍රේඩ් ඩෙෆිසිට් එක වර්ස් වෙන්නේ? එහෙනම් කරන්සි එක ඩිප්‍රිසියේට් වුණාම වර්ස් වෙන්නේ. එහෙනම් එකට වඩා කතාව අමතක කරන්නකො. මෙතන මේ ටෝටල් එක අඩුම එක්කෙනා. කවුද අඩුම එක්කෙනා? 0.9. මේක අවුල්. හැබැයි මේ ගැහුවොත් එimhe හොඳම රට මොකද්ද කියලා එහෙනම් වැඩිම වැලියු එක තියෙන එක්කෙනා කවුද? D. හොඳම එක්කෙනා ඇහුවොත් D. දැන් මෙතන වර්ස් එක්කෙනා කවුද? E. එයාගේ තමයි වැලියු එක අඩුම. මේක මාර වැදගත් එක්සෑම් එකේදී පරිස්සමෙන් බලන්න ඕන. මෙතන අහන්නේ වර්ස්. කරන්සි එක ඩිප්‍රිසියේට් වුණාම වර්ස් සිටුේෂන් එකක්. දැන් කරන්සි ඔයාට දැන් අර මාෂල් ලර්නර් කන්ඩිෂන් එකේ උගන්වන්නේ මොකද්ද? කරන්සි එක ඩිප්‍රිසියේට් වුණාම ෆේවරබල් සිටුේෂන් එකක් එන අවස්ථාව. හරිද? එතකොට එකට වඩා වැඩි වෙන්න ඕනේ. ෆේවරබල් නම් එකට වඩා වැඩි වෙන්න ඕනේ. එහෙනම් ෆේවරබල් නැති වෙන්න නම් එකට වඩා අඩු වෙන්න ඕනේ. එතකොට දැන් ඔයාගෙන් ඇහුවොත් එහෙම එක්සෑම් එකේදී ෆේවරබල් සිටුේෂන් එක වැලියු එක වැඩිම කෙනා ගන්න. අන්ෆේවරබල් ඇහුවොත් වැලියු එක අඩුම කෙනා ගන්න. 43. 43. The statement best describe the economic development process of qualitative, quantitative, structural change in production. මෙතන qualitative පැත්තක් තියෙනවා, quantitative පැත්තක් තියෙනවා, structural change කියන එකක් තියෙනවා. Very good answer. Answer number 2. හරි අපි බලමු question number 44 එක බලමු. Sri Lanka is a country showing high literacy rate and life expectancy compared to other South Asian countries. However, recent data reveals a reduction in the value of Human Development Index of Sri Lanka. ළඟදී HDI එක ලංකාවේ අඩු වෙලාලු. In this regard, change in which of the following factor most influential in improving the value of Human Development Index? දැන් Human Development Index එකේ indexes කීපයක් තියෙනවනේ. එකක් තමයි life expectancy at birth. At birth. ඕකෙන් measure කරනවා. තව තියෙනවනේ expected years of schooling. කියලා එකක් තියෙනවා. තව තියෙනවනේ mean years of schooling. තව තියෙනවනේ මොකද්ද? Purchasing power parity. Purchasing power parity per capita. GNI. ඔය වගේ තියෙනවනේ. 1 2 3 Human Development Index. Okay. තියෙනවනේ. එතකොට මේක මොකද්ද දැන් මේක Human Development Index එක grow වෙන්න නම් මොකද්ද හොඳම විදිය? Fourth one නේ. Increasing the purchasing power parity නේ මේකනේ. මේක වැඩි වුණොත් මේක grow වෙනවා නේ. හරි. 45. 45. 45. Which of the following deprivation is not used in measuring standard of living when constructing National Multidimensional Poverty Index by the Census and Statistics Department of Sri Lanka? එතකොට මොකද්ද ගන්නෙ නැත්තේ? මෙන්න මේකනේ chronic diseases කියන එක ගන්නෙ නෑ. 45 වලට එන්නේ 1. හරි. ගිනි කොඑෆිෂන්ට් එක වැඩි වෙලාලු. ගිනි කොඑෆිෂන්ට් එක වැඩි වෙලා මේ x වල. දැන් ගිනි කොඑෆිෂන්ට් එක වැඩි වෙලා කියන එකේ මීනින්ග් එක මොකද්ද? Income distribution inequality. ආදායම බෙදී යාමේ අසමානතාවය වැඩි වෙලා තියෙනවා x වල. Y වල මොකද වෙලා තියෙන්නේ? ගිනි කොඑෆිෂන්ට් එක අඩු වෙලා. එහෙනම් එයාලගේ ඉන්ඉක්වලිටි එක අඩු වෙලා. එහෙනම් මෙයාලට නරකයි නේ. ඉන්ඉක්වලිටි එක වැඩි වුණා කියන නරකයි. මේක අඩු වුණා කියන පොඩ හොඳ තත්ත්වයක් තියෙනවා. හරි, කරෙක්ට් ස්ටේට්මන්ට් එක මොකක්ද අහනවා. කරෙක්ට් ස්ටේට්මන්ට් එක මොකක්ද? Income disparity in country X increase while income disparity of country Y reduced. Disparity කියන්නේ inequality එක X වල වැඩි වෙලා Y වල අඩු වෙලා. 47. හරි. Labor force participation rate. Labor force participation rate. Labor force participation rate එක හොයන්නේ, working age population එක, working age population එක 200, population above 15 years of age 200 over labor force. Labor force එක ගන්න කොහොමද? Employed population plus unemployed මේ දෙකේ එකතුවනේ 100. 100 over 200 into 100. 50% නේ. 50%. 50%. උත්තරේ නම් එනවා කෙලින්ම දෙක කියලා. 50% ඒක විතරයි නේ තියෙන්නේ. Unemployed rate එකත් හොයලා පෙන්නන්න. Unemployed rate එක හොයන්නේ කොහොමද? Labor force එක දාගන්න ඕනේ යටට. Labor force කියන්නේ employed plus unemployed. 100 employed plus unemployed labor force. Labor force over unemployed 20 into 100. 20%. 20%. 48. The answer correctly shows child dependency ratio and elderly dependency ratio in Sri Lanka following central bank data is. මේකේ උත්තරේට අංක 3 ගන්න වෙන්නේ. අංක 3. Which of the following is not a main objective of Economic Transformation Act presented to the Parliament in 2024? මතකයිද මම මේකත් දාලා තියෙනවා ඔයාලගේ data book එකේ නේ. Data book එකේ Economic Transformation Act එක දාලා තියෙනවා. Not a main objective. Generation of self-sufficient national economy කියන එක නම් නෑ ඒකේ. අනිත් ඒවා තියෙනවා ඈ. ඒකේ තනිකර තියෙන Economic Transformation Act එකේ competitive නේද? Export oriented economy එකක් බිහි කරනවා කියන එක. Technology එකෙන් උපරිම එහෙම රටක් බිහි කරනවා කියන එක. එතකොට මේ self sufficient national economy එකක් කරනවා කියන එක නෑ. අර ලංකාව ඇතුළේම හැමදේම හදා ගන්නවා වගේ එහෙම එකක් නෑ. 50. Group of countries added to the Intergovernmental Organization of BRICS consisted with emerging market economies in the year of 2023 year. හරි, උත්තරේ අංක 3. Iran, Indonesia and Ethiopia. ඉතින් ඔය ටික තමයි ඔයාලගේ මේ සපෝට් සෙමිනාර් පේපර් එකේ ඩිස්කෂන් එක. ගණන් එහෙම ටිකක් වැඩිපුර තිබ්බා. ඉතින් තියරීස් තමයි විභාගෙදි නම් එන්නේ වැඩිපුර. ඉතින් ඒවා පොඩ්ඩක් බලාගෙන නේද? පාස් පේපර්ස් වලට ෆෝකස් එක තියාගෙන යන්න. ඔය ටික තමයි ඉතින් කියන්න තියෙන්නේ. ජය වේවා හැමෝටම එක්සෑම් හොඳට ලියන්න..